සාදරයෙන් පිළිගන්නවා ඔයාලව ගයියා ප්‍රොපර්ටි සේල් YouTube channel එකට. ඉතින් ඔයාලට මුලින්ම කියන්න ඕන මේ දේපළ විකුණන්නේ මුදල් හදිස්සියක් නිසා කියලා. ඉතින් මේ නිවස ගැන කතා කරනවා නම් නිවසේ නිදන කාමරයක්, වැරැන්ඩාවක්, මුළුතැන් ගෙයක්, නාන කාමරයක් සහ වැසිකිළියක් ඉදි කරලා තියෙනවා වගේම ජල විදුලි පහසුකම් සියල්ල තියෙන බවත් ඔයාලට කියන්න ඕන. කෙසෙල් හා කොස් වගා කර ඇති මේ ඉඩමේ භූමි ප්‍රමාණය වෙන්නේ පර්චස් 20යි. නිවසේ හිමිකරු දැනුම් දුන් ආකාරයට මේ නිවසත් සමග ඉඩමේ මිල වෙන්නේ ලක්ෂ 19යි. මිල ගණන් සාකච්ඡා කරගන්නත් පුළුවන්. මේ නිවස පිහිටලා තියෙන්නේ බුත්තල මහගොඩයාය කියන ප්‍රදේශයේ. නිවසේ හිමිකරු පවසන ආකාරයට නිවසේ ඉඳලා බුත්තල නගරයට ඇත්තේ කිලෝමීටර් 3ක් වගේ දුරක්. මොනරාගල කොළඹ ප්‍රධාන මාර්ගය මීටර් 20ක් වගේ දුරකින් පිහිටලා තමයි තියෙන්නේ. ඉතින් සාධාරණ මුදලකට මේ දේපළ මිලදී ගන්න ඔයාලත් බලාපොරොත්තු වෙනවා නම් තිරයේ දිස්වන දුරකථන අංකයට අමතා නිවසේ හිමිකරු හා සම්බන්ධ වෙන්න. ඉදිරියටත් මේ වගේ වීඩියෝ නරඹන්න ගයියා ප්‍රොපර්ටි සේල් YouTube channel එක subscribe කරන්න. තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකම් ඔයාලට සුබ දවසක්.